शुभ दवसक दर्वणे अद दिन मम कथाकर बलापुर परगण दुडांग हा जालकरण के पाठमालावतु मोड्यूल थ्री संबंधव ये तमाय परगणक जालकरणे संबंधव अनेट तेदी प्रधान वशे प्रायोगिकपरीक्षण विशिदेगाक्तन ये प्रायोगिकपरीक्षण विशिदेग अतरी मम अदालत कथाकर बलापुर फलवनी सह देवनी प्रायोगिकपरीक्षण संबंध ये तमाय टास् सी वन के सह टास् सी टू के ඉතින් මම මේ ප්‍රායෝගික පරීක්ෂණ වලට යන්න කලින් ඔයාලට අවශ්‍ය වෙන මූලික දැනුම මෙන්න මේ විදියට ලබා දෙන්නම් ඒ තමයි අපිට මේ යටතේ දැනගන්න වෙනවා ඊදෙනෙට් කේබල් එකක තියෙන කලර් කෝඩ් එක මොකක්ද ඒක කොහොමද හැදිලා තියෙන්නේ කියන එක ඊළඟට ස්ට්‍රේට් ත්‍රූ කේබල් එකක් කියන්නේ මොකක්ද ඒව මොනාරද පාවිච්චි කරන්නේ කියන එක ඊට පස්සේ ක්‍රොස්ඕවර් කේබල් එකක් කියන්නේ මොකක්ද ඒ ක්‍රොස්ඕවර් කේබල් එක මොනාරද පාවිච්චි කරන්නේ කියන එක සහ මේ කේබල් ටික හදාගන්න අවශ්‍ය වෙන टूल्स मुनोद मेटीरियल्स मुनोद अनेकने सामगिन अवसाने मम यानवा प्रायोगिक परीक्षण सिधुकान इधिंग मेके अटते गतम फल विन मम कथाकर बलापुर मुनोद मे ईदनेट केबल कलकोडे गेन अतर मेक गिंग मे ईदनेट स्टाडर्ड ईदनेट स्टाडर्ड कलकोड दीलती एन हेमर अटकम मिन्न मे नैटर्किंग केबल हदनायट हेमोटम पोदे हेमोटम इकम सम्मेटम मे स्टाडर्ड दीलती इतकोटे स्टाडर्ड दीलती एन टेलीकम्युनिकेशन इंडस्ट्री असोसिएशन असोसिएशन सह इलेक्ट्रॉनिक इंडस्ट्री असोसिएशन की प्रधान समागम दिखा मिन्न मे स्टाडर्ड दीलती इतकोट मिथे प्रधान वशन टीआईए ना टेलीकम्युनिकेशन इंडस्ट्री असोसिएशन विसीन लबादीप टी पांसी अटट ए सह टी पांसी अटट बी की कल को इसम बलम मैं इसम की आना टी पांसी अटट ए की कल को अन्नी अटदे अतम कल को मिन्न मे विद पील पिन्न अन्नी की पिन्न एट दक्वा गलागे पलवी पिन्न इन वैट ग्रीन की कल को इलांट देवनी पिन्न ग्रीन की सह तुंगनी पिन्न वैट ओरेंज की इट पास हतरवनी पिन्न ब्लू की अनेक इलांट पश्चिम पिन्न वैट ब्लू इतनी पास हयवनी पिन्न ओरेंज की कलग सह हन पिन्न वैट ब्रउन ब्रउन मे विधिट टी पांच अट बी कल को पिन्न एके पिन्न अटन पिन्न वन वाले पिन्न एट तक मे विधिट अलागे मैं भूम सरल की अनाता वैट ओरेंज ओरेंज वैट ग्रीन ब्लू ग्रीन वैट ब्रउन ब्रउन उन्न कलकोड स्टाडर्ड दिन पसे अट पुलवा देवनीट अना स्ट्रेट थ्रू केबल अखियाँ अर्दगीन अंदर इतकोट मैं स्ट्रेट थ्रू केबल अखियाँ एतम केबल के अभीगाईनेट केबल तूल अट अवश्य दिग प्रमाण मेनगना कपोट पसे मैं केबल के दिपस के दिखट अट संबंधक कंप्यूटर वाले संबंधक कनेक्टर्स अभी इकड़को आरजी 45 क्लिप्स की उन्नो क्लिप संबंधक पावितर इसल कथाकर कलकोड भावताकरण आकार मत मिन्न मेकट ना मिन्न मे केबल नम दिखाकन एक स्ट्रेट थ्रू केबल अने क्रॉस ओवर केबल स्ट्रेट थ्रू केबल के अटते अट प्रधान मशीन आकार दिखातेनो ऐतम टी पांसी अट ए खाला कोड पावचल अट पुलवा स्ट्रेट थ्रू केबल खदागन अनीतम टी पांसी अट बी खाला कोड पावचल अट पुलवा स्ट्रेट थ्रू केबल खदागन इतकोट ए केबल खदागे केबल गत्ता पास केबल के दिखल वर उदाहरण गो स्ट्रेट अभी पावचने इधन केबल के वंपस सह दुन पास किलवर दिख ए दिखट संबंधक अवश्य आरजे 45 कनेक्टर्स उन्न आरजे 45 कनेक्टर संबंधक संबंधक कला को एक टी पांसी अट ए संबंध करो अनीपत्त टी पांसी अट एम संबंध करो अभी एगड़ी स्ट्रेट थ्रू केबल ईलंगट अनीत केबल टी पांसी अट बी बलिंग अपने स्ट्रेट थ्रू केबल एतम टी पांसी अट बी कला को एक केबल के संबंधक कला को आरजे 45 कनेक्ट एटम एक केबल अनीत के लिए संबंधक राम टी पांसी अट बी की कला को अपने स्ट्रेट थ्रू केबल खदागन इतोट मे स्ट्रेट थ्रू केबल के वेदगत्मती है मेन मे नैटवर्क डिवैस संबंधक पुलवांग अट अनलाइक डिवैस की अने उदाहरण तो राउटरेसा स्वीच एक दिदीना करण कार्य निकट वड़ा विनास एक अने तब उदाहरण स्वीच सह
कंप्यूटर एक दिना करना कार्य वाड़ा विना इतकोट एक्म कार्य करती अन्याड़को अनलाइक डिवाइस इतकोट स्ट्रेट थ्रू केबल के मुलिमी करना स्ट्रेट थ्रू केबल पावचिकराने मेन मे अनलाइक डिवाइस एक्कीनिकट संबंध कर हर इतनी इसराट अभी अमूतम क्रॉस ओवर केबल की मेन मे क्रॉस ओवर केबल के संबंध एक प्रधानाकार दी मुखद हेतु एक कल को दिखम पावचिकल हदन केबल निजा तो केबल एक टी पान सीट ए कल को सह अणिपत्ते टी पान सीट बी कल को संबंध मेक वाला पेनवा मगे प्रसन्टेशन तीन मेन मे इमेज का तीन क्रॉस ओवर केबल वायरिंग स्ट्रीम की उन्न ये वैरिंग स्ट्रीम अणु तम मेन मे कला को सहसला वाला तेरन एक पिन वन पिन टू सह पिन थ्री एवगेम पिन सिक्स उन्न पिन टिकन मारवीम सिद्धवेन एक क्रॉस की हर एवगेम मेन मे क्रॉस ओवर केबल पाविच करना एकम जातीय आयट निकेनो एवट लाइक डिवाइस के एक जाति अभी इसल कथा करें अनलाइक डिवाइस दंग अभी कथा करो लाइक डिवाइस ए लाइक डिवाइस अटते लाइक डिवाइस के अन्नी एकम जातीय कार्यक्रे एक सुइच्चक सुइच्चक वगे इट पास राउटर राउटर कंप्यूटर कंप्यूटर अन्नी वगे देवा अभी पावित करना मेन मे क्रॉस ओवर की केबल हरे अभी इतनी इस हटयांगतम मेन मे अट अवश्य केबल दिख सहस्कर अवश्य टूल मनोदी बला इतकोट मे मे विला अब टूल प्रधान विषय कीपैक अवश्यो इक पलवनी टूल मैं पेदली अन्नातम क्रिंपिंग टूल की मेन मे क्रिंपिंग टूल तमाइ अभी इधनेट केबल के अवटर वत्म सह ये केबल टी आवश्यक कपागनीम इट पास अदाल आरजी 45 कनेक्ट सवी करगनीम अने वगे क्रियावल सिद्ध करगण मे टूल हर इट अमतर मे टूल तवपूलवा टेलीफोन केबल अदाल आरजी 11 कनेक्ट संबंध करगण इतनी पास देवन दिन पंच डॉन टूल की टूल मेन मे टूल प्रधान कार्य करगण अतर मैं वोल अवटेट अवश्य की स्टोन जैकेगा पंच करगन अवश्य अन्े कार्य करगन पुल मेन मे पंच डाउन टूल भावित गल इट अम तरह तव इक कार्य पुल मे आटकरातमाइ पैच पैनल मेन मे पैच पैनल कन्फिगर कर तपिट पुलवा पैच पैनल पंच करना तपिट पुलवा मेन मे पंच डाउन टूल भावित करना हर मे इट पास मे हदागत देवा परीक्षा करना तपिट एम किसी उपकरण अवश्य एतमाइ नेटवर्क केबल टेस्टरिंग मेन मे नेटवर्क केबल टेस्टरिंग अभी पुलवा मे अभी हदागत केबल परीक्षा करना हरियट वेडगन उदीला मंगलो केबल वैर अटाक तीनों अने वैर अट हरियट वेडगन मुखरी वैर का वेडगर अने टेस्ट रे हर पावित बला पुलवा एक अभी नेटवर्क केबल टेस्टर पावित करें इतनी पास अंतिम टूल विद्युत मंगवा टोन प्रॉप ना टोन जनरेटर की मेन मे टोन प्रॉप हो टोन जनरेटर की अभी पुलवा नेटवर्क केबल गुड़ा तीन तेन अब अदाल केबल होयागण्यवाश्यना अने केबल होयागण एतम एक केबल एक्ट मे टोन प्रॉब्ना मे प्रधान कोटा दिखा तीनो एक सिग्नल जनरेटर पेट गेहूं पास अरे रिसीव एक पुलवा टोन का जनरेटनो ये अदाल केबल पमना अभी एक तव नमको वयर ट्रेक गेलो ये अदाल वयर होयागन पुलवा उपकरण निशा हर मिथनी पास मैं मिन्न मे प्राक्टिकल अभी करवाश्य मेटीरियल मनोद गेला बरन एक अटते यदि मे मेटीरियल अटते अभी पलवन अवश्यमेनो आरजे 45 क्लिप्स मेन मे आरजे 45 क्लिप्स पास मेक तम अभी इसल कथा करबु इधनेट केबल केलवर वाल दिखा संबंध करना क्लिप मेकम तम आगे कंप्यूटर संबंध विने इधनेट पोर्ट हर इट पास तव तीन की स्टोन जैकला मेके मैं प्रधान मगे प्रसन्टेशन तीन रूप देखा के तम पलवन रूप अनमेनेजबल की स्टोन जैकेगा एक अनमेनेजबल की स्टोन जैके अभी पंच डाउन टूल पावित करो ये केबल के अदाल वायट संबंध करना देवनी की स्टोन जैकेगा मेनेजबल की स्टोन जैकेला अभी मेनेजबल की स्टोन जैकेट अभी पंच डाउन टूल अवश्य है पंच डाउन टूल अभी मेक कनेक्ट करना पुलवा ना सभी करना पुलवा इलाट मैं पैच पैनल का मेन मे पैच पैनल अभी करना कार्यतम मे मे नेटवर्क मेनेज करगनीम सह ऑर्गनाइज करगा एक यम किसी नेटवर्क क्रिएट करा अभी पड़ी नेटवर्क मे एम टीका
एनवायरमेंट लोक नेटवर्क गतम उन्होंने नेटवर्क की अपने केबल मेनेज करता मे पैच पैनल उदाऊे तो केबल अंदर गाँन केबल संबंध करनी फो ट्रबल शूटिंग वाले कोई पैच पैनल उदाऊना गुड़क पैच पैनल पावित करना हरे मेतन इंहे आट दी अब प्राक्टिकल संबंध में इतना मे प्राक्टिकल आटते प्राक्टिकल देखा टास्क सी वन की सह टास्क सी टू की तमें कथागरा एक पलवनी एक आटते पलवनी प्राक्टिकल आटते मम स्ट्रेट थ्रू केबल सह क्रॉस ओवर केबल अदन विधिया कथागरण एक पलवन गो पलवनी स्टेप विधियाट अपट पुलवा मेन मे अभी अवश्य प्रमाण दिग प्रमाण की कपागन इधन केबल एक्केलवर अरगना यह केलवर तीयन एलियम तीयन अवट जैकट अभी पीवीसी अवटर एक करना एक करें सामान्य दलवश्यंग अंगलाक पमन प्रमाण तीन एक प्राक्टिकल बला पुलवा मैं क्रिंपिंग टूल पावित इवत्कर ना कार्य मैं इमेज मन दीनों करा कुहम दिगेन वीट पास देवनी स्टेप टापियाम ये तमाइ अरे अब इसल कथा करू अवटर इवत्कर केबल के मे इधन केबल के अतुतीन वायर युगल वशे ये युगल वशेन तीन वायर टीक दिगार पीलीवल हदागा मिन्न मे देवनी स्टेप आटदे ईट पास तुंगनी स्टेप मेन मे वयर टीक कलर को टी पंचेट ए हो बी की कलर को कलर को वमे सीट दुकान सकास्कर अत्र पीयर आटते अट तीन अरे इसल केबल टीक दिगार अवश्य केलवर सामान्य अंगल बागे पीहिटन दिएट केलवर टीक कपल इवत्कर नोने इतनी पसे पशनी पीवर एटते तीयन मे वमेन दुकान हदागत कलर को सहित मे केबल टीग आरजी 45 क्लिप अतुट यमुकंड मे प्राक्टिकल मम्मी हरियट गरल पेन्ना कोहमद मे कराने गेल मुखद सह मुखद आरजी 45 क्लिप मुनपेत पावितर मुखद हेतु मे लौके अगुलाकन अगुलाती एटपेत अने का प्राक्टिकल बलम इलाट हाईवे पीवर एटते मम्मी मेक क्रीम कन्ना कोहमद टूल क्लिप अतुलाकराने सह टूल पावित क्रीम कराने कोहमद गीन हाईवनी पीवर आटते कथा करो इलाट हतनी पीवर यदि मे हदागत केबल परीक्षा कर बलला मे केबल के गैटल वाक्तीद नदीन दोष सहित होने परीक्षा करगन पुल नैट केबल टेस्ट पावित कल्ला इतनी आटना अब तीयनी मे प्राक्टिकल करला मे प्राक्टिकल परीक्षा कर बल अभी मेदक् करब पीवर हतट हत वस्ते मे प्राक्टिकल करला बलमो अभी मे केबल हदन विधि अरे हेमन अभी पलवे प्राक्टिकल एतमें मेन मे ईदन केबल पावित कल्ला मेरा केबल मट आवश्यक कपल विंकर मेन मे केबल पावित कल्ला मट आवश्यक केबल एतमें प्रधान केबल देखा तीन एतम स्ट्रेट थ्रू सहसा केबल अन्े केबल मैं मुलिम स्ट्रेट थ्रू केबल कदन तम कलपिंदा कदन एक मुलिम मम केबल बूट ना केबल आरजी 45 कनेक्टेड गहन कल मैं बूट अदलाकना वीट पास मैं फिंपिन टूल आधार मम मे मन गत इधन केबल के अंगल पमन पीवीसी अवट मेरी कपल इवेट कपल इवे पास मट मेन मे आकार अतुदीन वायुगल हतर मेरे दीसा ये मेन मे वायुगल हतर इतनी पेटल दाल तीन मेदर दाल तीन मे प्लास्टिक गार्ड अन्नी गार्ड मेला कपल बतर का प्लास्टिक गार्ड केबल आरजी 45 कनेक्टेड गहदी अवश्य होने लिशा इट पे मम्मी ने मे इकिन अमर दी वायर युगल टीक दिगार मुखद हेतु मे हेम कंबिया मट मे दिगार अवश्य मे कलर को अदागन ओन सर मैं कलर अदाल वायर दिगार दिगार पास मैं पावित कलर को मेजी स्ट्रेट थ्रू केबल बीकी को एक मूल्य वैट रेज की वायर मगे वाले गाँव वीट पास पीली बम पे पीली दखन पे तप मैं कलर को हदागे इतना वैट ओर पास ओर
එතනින් පස්සේ මම ගන්නෙ white green එක ඊළඟට blue green white brown මෙන්න මේ ආකාරයට මම මගේ කේබල් එක හදන්න නැත්නම් මගේ ස්ට්‍රිප් ට්‍රූ කේබල් එක හදන්න අවශ්‍ය වෙන කලර් කෝඩ් එක වම් පැත්තේ ඉඳන් දකුණට යනකම් පිළිවෙලට තියාගන්න මේ පිළිවෙලට තියාගත්තට පස්සේ මම මෙන්න මේ වයර් ටික එකිනෙකට එකට අල්ලලා මේ වයර් ටික එක රෝහයක තියෙන විදිහට නැත්නම් එකම තලයේ පිහිටන විදිහට මේ ටික ළඟට ලං කරගන්නවා ඒ මොකද හේතුව එහෙම ලං කරගත්තේ නැත්නම් අපිට බෑ ආර්ජී පෝට් එකේ කනෙක්ට් එක ඇතුළට දාගන්න ඒ ආර්ජී පෝට් එකේ කනෙක්ට් එක ඇතුළට දාගන්න අවශ්‍ය නිසා මම මෙන්න මේ විදිහට මෙන්න මේ ආකාරය වලට පේනවා ඇති මේ හැම වයර් එකක්ම එකම තලයේ පිහිටන විදිහට එකිනෙකට ලං කරගන්න ඊට පස්සේ මෙන්න මේ විදිහට මොකද හේතුව දැන් ඔයාලට පේනවා මෙතන අවශ්‍ය දිග ප්‍රමාණයට වඩා දිගින් වැඩි කේබල් ටික සහ මේ කෙරවල් එක සමාන නැහැ. ඒක නිසා මම නැවත ක්‍රිම්පින් ටූල් එක අරගෙන මේ හැම වයර් එකක්ම සාමාන්‍ය අඟල් භාගයක් වගේ ප්‍රමාණයක් තියෙන පරිදි මේව කපලා අයින් කරගන්නවා. මේක කපුවට පස්සේ ඔයාලට පේනවා මේ කේබල් ටික නැත්නම් ඇතුලේ තියෙන වයර් ටික එකම ලෙවල් එකට කැපිලා ඉවත් වෙනවා. ඊට පස්සේ මම මේ ක්‍රිම් කරන්නේ නැත්නම් අවශ්‍ය වෙන RJ45 කනෙක්ට් එක. ඒ කියන්නේ කේන්ඩ් එකකට නැත්නම් කේබල් එකකින් කරවලට සම්බන්ධ කරන RJ45 කනෙක්ට් එක අරගෙන මේ කනෙක්ට් එකේ මේ පැත්තේ තියෙනවා විශේෂම ලොකින් ටැබ් එකක්. මෙන්න මේ ලොකින් ටැබ් එක මගේ යට පැත්තට නැත්නම් මගේ යටි පැත්තට. ඒ කියන්නේ මට මුහුණට පේන්නේ මේකේ තඹ තහරු ටික පේන ආකාරයට සම්බන්ධ කරගෙන මෙන්න මේ විදියට මේක ඇතුළට යොදා ගන්නවා. මේ ආකාරයෙන් යොදාගත්තට පස්සේ ඔයාලට පේනවා මේ මගේ ඉදරෙට් කේබල් එකේ අවුටර් ජැකට් එක ගිහින් තියෙනවා මේ වෙලාවේදී අවුටර් ලොක් එක පහු කරගෙන ඒ වගේම මේ තඹ තහඩු අට වෙද මගේ කේබල් අට ගවන් කරලා තියෙනවා. ඒක පරීක්ෂා කරලා බලලා නැවතත් කලර් කෝඩ් එක පරීක්ෂා කරලා බලලා ඊළඟට ක්‍රිම්පින් ටූල් එක අරගෙන මේ විදිහට ක්‍රිම්පින් ටූල් එකට සම්බන්ධ කරගත්තා. මේ විදිහට ප්‍රෙස් කරා ප්‍රෙස් කරලා ක්‍රිම් කරා. හරි දැන් එක පැත්තක් මම ක්‍රිම් කරගත්තා. ඒ ඊට අමතරව මේ ආකාරයෙන් මම ක්‍රිම් කරගත්තා. ක්‍රිම් කරාට පස්සේ මෙන්න මේ බූට් එක ගෙනල්ලා නැත්නම් කේබල් බූට් එක ගෙනල්ලා මේ ආකාරයෙන් සම්බන්ධ කරගත්තාන් පස්සේ මේ පැත්තේ අපි අදාළ ආදී පොඩිපය ගැන එකට සම්බන්ධ කරගෙන ඉවරයි. ඉන් අනතුරුව තියෙන්නේ ඒකේ අනිත් පැත්ත. දැන් මම අර මුලින් කතා කරපු ආකාරයටම මේ විදිහට කැපුමක් යොදා ගන්නවා. ඒ පැත්තෙත් සාමාන්‍ය අපි අඟලක වගේ කැපුමක් යොදාගන්නේ. ඊට පස්සේ කලින් ආකාරයටම මේ වයර් ටික වෙන් කර ගැනීම කරනවා. හරි අපි මේ වෙන විට දැන් කේබල් එකේ දෙපැත්තම RJ45 කනෙක්ටර් ස්ප්‍රින්කල් ඉවරයි. එහෙනම් අපි දැන් යම් මේ කේබල් එක පරීක්ෂා කරලා බලමු. ඒකට මම පාවිච්චි කරන නෙට්වර්ක් කේබල් ටෙස්ටරේ මෙන්න මේ නෙට්වර්ක් කේබල් ටෙස්ටරේට මේ කේබල් එකේ දෙපැත්තේ RJ45 ක්ලිප් දෙක මේ ආකාරයෙන් සම්බන්ධ කරගන්න. මේ සම්බන්ධ කරගත්තාන් පස්සේ මෙතන තියෙනවා විශේෂ ස්විච් එකක්. ඒ තමයි මේ කේබල් ටෙස්ටරේ ක්‍රියාත්මක කරන ස්විච් එක. මේ ස්විච් එක ඔන් කරලා බලන්න මෙන්න මේ මේ සිග්නල් ජෙනරේටර් එකේ පැත්තෙන් යන සිග්නල් වලට නැත්නම් LED බල්බ් අටක් මේ පැත්තේ පත් වෙනවා. ඒ පත් වෙන LED බල්බ් අටට මේ පැත්තේ ඒ විදිහට මේක 2 3 4 5 කියලා අටක් තියෙනවා. මේකට සමාන්තරව මේ පැත්තේ පත් වෙනවා විදිහට පරීක්ෂා කරලා බලන්න. එතකොට මේ විදිහට පත් වෙනවා නම් මේ කියන්නේ මේ කේබල් එක හොඳ මට්ටමේ නැත්නම් මේ කේබල් එක මේ වැඩ කරන කේබල් එකක් විදිහට අපි සලකනවා. හැබැයි මෙතන මොකක් හරි එක පැත්තක හෝ බල්බ් එකක් ඉන්ඩිකේට් නොකරනම් අපි එතෙන්දී මේ කේබල් එක වැඩ කරන්නේ නැති කේබල් එකක් විදිහට සලකනවා.
දැන් මම මේක ඔයාලා පෙන්වලා ඉවරයි කියන්නේ හදලා ඉවරයි මම පළවෙනි කේබල් එක කියන්නේ ක්‍රොස් ඔෆ් මේ ස්ට්‍රේට් ත්‍රූ කේබල් එක කියන එක මේ කේබල් එක හදලා ඉවරුනායින් පස්සේ ඊළඟට අපිට ක්‍රොස් ඕවර් කේබල් එකක් කාට හරි කෙනෙක්ට අවශ්‍ය නම් මේ ආකාරයෙන්ම එක පැත්තකට T1-සරට A කලර් කෝඩ් එක සහ අනිත් පැත්තට T5-සරට B කලර් කෝඩ් එක සම්බන්ධ කරගත්තොත් ඔයාලට ක්‍රොස් ඕවර් කේබල් එකකුත් මේ ආකාරයෙන්ම සාදා ගන්න පුළුවන් ඊට පස්සේ අපි යමු දෙවෙනි ප්‍රැක්ටිකල් එකට ඒ තමයි පංච් ඩවුන් ටූල් එක පාවිච්චි කරලා කොහොමද අපි කීස්ටෝන් ජැක් එකක් හෝ පැච් පැනල් එකක් පංච් කරගන්නේ කියන එක. ඒකෙදි පළවෙනි පියවර යටතේ අපිට අවශ්‍ය වෙනවා මේ නෙට්වර්ක් කේබල් එකේ අවුටර් එක නැවතත් ඉවත් කරගන්න. ඒ අවුටර් ඉවත් කරගනිද්දී අපි කලින්ට වඩා පොඩි ප්‍රමාණයක් වැඩියෙන්. ඒ කියන්නේ කලින් අපි අඟලක් වගේ ඉවත් කරගත්තා. මෙතෙන්දී අඟල් එකහමාරක් වගේ ප්‍රමාණයක් ඉවත් කරගන්න ඕනේ. දෙවනි පියවර යටතේදී මේ අවුටර් එක ඉවත් කරගත්ත කේබල් එකේ පෙයාස් ටික නැත්තම් මේ යුගල් වශයෙන් අඹරලා තියෙන කේබල් එක මේ ටික දිග ඇරගන්න ඕනේ කම්බි ටික. එතනින් පස්සේ මේ දිග ඇරගත්ත කම්බි ටික අපි ගන්න කීස්ටෝන් ජැක් එකේ කලර් කෝඩ් එක බලලා ඒ කලර් කෝඩ් එකේ අපිට ගැළපෙන නැත්නම් T500ට A කලර් කෝඩ් එකද නැත්නම් T500ට B කලර් කෝඩ් එකද අපි නෙට්වර්ක් එක කරන්නේ මොන මේ කලර් කෝඩ් එකට අනුව කියන එක තීරණය කරලා එතනින් පස්සේ මේ කලර්ස් ටිකේ මේ පැටර්න් එකට නැත්නම් මේ රටාවට ගැළපෙන විදිහට අදාළ කීස්ටෝන් ජැක් එක තුලට ඇතුල් කරගන්නවා. එතනින් පස්සේ මේ ඇතුල් කරගත්ත කේබල් ටික අපි පංච් ඩවුන් ටූල් එක ආධාරයෙන් පංච් කරලා නැත්තම් මේ ටූල් එක ආධාරයෙන් මේ කීස්ටෝන් ජැක් එකට සම්බන්ධ කර ගැනීම සිද්ධ කර ගන්නවා. එතනින් පස්සේ මේ සම්බන්ධ කරගත්ත කීස්ටෝන් ජැක් එක පරීක්ෂා කරලා බලනවා ඒකේ මොනවා හරි දෝෂයක් තියෙනවද සමහරක් කේබල් වැදිලා නැද්ද නැත්නම් හරියට වැදිලාද අන්න ඒක පරීක්ෂා කරගන්නවා අවසානයේට මෙන්න මේ පියවර පහ තමයි දෙවනි ප්‍රැක්ටිකල් එකට තියෙන්නේ එහෙනම් අපි ගිහිල්ලා බලමු මෙන්න මේ ප්‍රැක්ටිකල් එකත් කොහොමද වෙන්නේ කියන එක මම ඔයාලට කරලා පෙන්නන්නම් හරි එහෙමනම් අපි ඊළඟ ප්‍රැක්ටිකල් එක නැත්නම් ටාස් C2 කියන ප්‍රැක්ටිකල් එකට යමු ඒකටත් මම කේබල් එකක් ඉඩෙන්ට් කේබල් එකක් මේ විදිහට කපලා වෙන් කරගත්තා ඒ ටාස් C2 ප්‍රැක්ටිකල් එකේ අපිට තියෙන්නේ කීස්ටෝන් ජැක් එක. මේ ඉතින් කීස්ටෝන් ජැක් එක මෙන්න මේ කීස්ටෝන් ජැක් එක තමයි මේ කේබල් එක භාවිත කරලා මේ කීස්ටෝන් ජැක් එකට මේ කේබල් එක සවි කරගන්න ආකාරය තමයි මම මේ ප්‍රැක්ටිකල් එකේදී කියන්නේ. හරි. එහෙමනම් මුලින්ම මෙන්න මේ කේබල් එකේ අර කලින් ප්‍රැක්ටිකල් එකේ කළ ආකාරයටම අපිට අවුටර් එක ඉවත් කරගන්න වෙනවා. හැබැයි කලින් ප්‍රැක්ටිකල් එකේදී අපි අවුටර් එක ඉවත් කරගත්තේ සාමාන්‍ය අඟලක වගේ ප්‍රමාණයක්. හැබැයි මෙතෙන්දී මම අවුටර් එක ඉවත් කරගන්නවා අඟල් එකහමාරක වගේ ප්‍රමාණයක්. ඒ කියන්නේ කලින්ට වඩා තරමක් වැඩි ප්‍රමාණයක්. හරි. මේ ආකාරයෙන් අවුටර් එක ඉවත් කරගත්තට පස්සේ මේ කලින් විදියටම මේ හැම එකෙම යුගල් ටික නැත්නම් වයර් යුගල් ටික වෙන් කරගෙන මේ මැද තියෙන ඒ වයර් සඳහා තියෙන ආවරණය නැත්නම් ගාඩ් එක කපලා අයින් කර ගන්නවා ඊට පස්සේ පෙර ප්‍රැක්ටිකල් එකේදී කළ ආකාරයමයි මේ වයර් ටික දිග ඇර ගන්නවා මේ යුගල් වශයෙන් අඳරලා තියෙන මේ වයර් ටික මේ විදිහට දිග ඇර ගන්නවා ඒ දිග ඇර ගත්තට පස්සේ තමයි අපිට එතනින් එහාට කීස්ටෝන් ජැක් එකට සම්බන්ධ කර ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ ඊදරේ කේබල් එක තව එකක් මට දෙනවා දිග ඇර ගන්න. ඒකත් මම මේ විදිහටම දිග ඇර ගන්න. හරි. මම ඔක්කොම වයර් ටික දිග ඇරගත්ත මේ ආකාරයෙන්. එතකොට මේ ඔයාලා පේනවා මේ වයර් ටික දිග ඇරගත්තා. දිග ඇරගත්තන් පස්සේ මම ගන්නවා මේ කීස්ටෝන් ජැක් එක. මෙන්න මේ කීස්ටෝන් ජැක් එකේ මට පේනවා මේ පැත්තේ තියෙනවා කලර් කෝඩ් දෙකක්. A සහ B කියලා. ඒ වගේම මේ පැත්ත ගත්තොත් මේකේ තියෙනවා කලර් කෝඩ් දෙකක් A සහ B කියලා. අන්න ඒ කලර් කෝඩ් එකෙන් මම මෙතෙන්දී තීරණය කරන්න ඕනේ මගේ නෙට්වර්ක් එකට මොන ස්ටෑන්ඩඩ් එකද නැත්නම් T1-සරට A-ද B-ද කියන කලර් කෝඩ් එක තීරණය කරන්න ඕනේ මොකෙන්ද සම්බන්ධ කරන්නේ කියලා. ඊට පස්සේ හරි මම කලින් අපි පාවිච්චි කරේ B කෝඩ් එක නම් මම මේ වෙලාවට B කෝඩ් එක පාවිච්චි කරනවා මොකද බහුතරයක් අය B කෝඩ් එක තමයි යූස් කරන්නේ. ඒක නිසා B කෝඩ් එකේ මම බලන මේ පැත්තේ කොහොමද කලර් කෝඩ් එක යන්නේ. එහෙනම් මම කියවන්න ඕනේ මෙන්න මේ පහළ තියෙන කලර් ලේඅවුට් එක. එහෙනම් මෙතන තියෙන්නේ white green, මෙතෙන්ද green, මෙතෙන්ද white brown, ඊළඟ brown. එහෙනම් ඒ ආකාරයට මම මේක මෙතනින් දිනනවා මගේ කලර්ස් ටික නැත්නම් වයර් ටික මම සම්බන්ධ කරගන්නවා. හරි මම මෙන්න මේ ආකාරයට මේ පැත්තේ කලර්
ප්‍රලට් එකට අනුව නැත්නම් කලර් පැටර්න් එකට අනුව වයර් එක සම්බන්ධ කරගත්තා. හරි. මේ සම්බන්ධ කරගත්ත වයර් එක ඊළඟට ඕනනම් ඔයාලට පුළුවන් මොකද මෙහෙම තියාගත්තෙන් පස්සේ මේ පැත්ත පංච් කරගත්තොත් වඩා ලේසි නැත්නම් මේ පැත්ත අපි පංච් කරන්න ගිය මේ වයර් එක හදන්න ගිය ගැළවෙන නිසා. නැත්නම් ඔයාලට පුළුවන් එකපාරම මේ පැත්තයි දෙපැත්තම කලර් කෝඩ් එක හදලා තියාගන්න. ඒ තමයි මේ පැත්තට ඒ කියන්නේ අනිත් පැත්තේ කලර් කෝඩ් එක බලුවා. ඒකේ B කෝඩ් එක තෝරගත්තා. ඒකට අදාළව වයර් ටික සම්බන්ධ කරගත්තා. හරි. මම දෙපැත්තම වයර් ටික සම්බන්ධ කරගෙන තියෙන්නේ දල වශයෙන් කියලා දිනවා මෙන්න මේ ආකාරයෙන්. එතකොට ඔයාලා පේන මෙන්න මේ ආකාරයට වයර් එක සම්බන්ධ කරගත්තා දෙපැත්තට. හැබැයි මේ එකක්වත් මම තාම පංච් කරලා නැහැ. එහෙනම් මම දැන් මට අවශ්‍ය වෙන මගේ ටූල් එක පංච් ඩවුන් ටූල් එක මෙන්න මේක පංච් කරගන්න ඕන නිසා. හරි. මම මේක මේ විදිහට තියාගන්න ආධාරකයක් උඩින් තියාගෙන මෙන්න මේ පංච් ඩවුන් මේ තියෙන පංච් ඩවුන් ටූල් එක මෙන්න මේ පංච් ඩවුන් ටූල් එකේ තියෙනවා විශේෂයෙන් මේ මොකද මේක මේ ටූල් එක හරියට වැරදි ආකාරයට පාවිච්චි කරන්න ඕනේ නැත්තම් ඔයාගේ අතින් වැරදීමකින් හරි වැරදි පැත්තක හකුනොත් ඔයාගේ මේ කීස්ටෝන් ජැක් එක හදරෙකින් සාර්ථක ප්‍රතිඵල ගන්න බැරි වෙනවා. ඒක නිසා මෙන්න මේකේ තියෙන කැපුම් බලයක් එක පැත්තක පමණක්. මෙන්න මේ කැපුම් බලය හැමතිස්සම කීස්ටෝන් ජැක් එකෙන් එළියට එන්න ඕනේ. ඒ කියන්නේ මේ පැත්ත නම් මේකේ කැපුම් බලය තියෙන පැත්ත. මේ හැමතිස්සම කීස්ටෝන් ජැක් එකෙන් එළිය පැත්තට පිටිටන විදිහට මේ විදිහට මෙහෙම උඩින් අල්ලලා ප්‍රෙස් කරනවා. ඒ ප්‍රෙස් කරාම ඔයාලට තේනවා මෙන්න මෙතනින් මේ විදිහට වයර් එක කැපිලා ඉවත් වෙනවා. ඒ විදිහට දෙවනි වයර් එකක් මේ විදිහටම හාර් ප්‍රෙස් කරා. ඒ විදිහට මේ කලර් කෝඩ් සාදාගත්ත හැම වයර් එකක්ම මේ විදිහටම කීස්ටෝන් ජැක් එක ඇතුළට සම්බන්ධ කරගන්නවා. හරි. එක පැත්තක් අපි දැන් හදලා ඉවරයි. එහෙමනම් අනිත් පැත්තත් ඒ විදිහටම ගත්තා. මේ ආකාරයට තියාගත්තා කියලා පංච් ඩවුන් ටූල් එක පාවිච්චි කරලා මේ ආකාරයෙන්ම කලින් විදියමයි පංච් කරගන්න. හරි. මේ පංච් කරගත්තෙන් පස්සේ ඔයාලට පේනවා මම හදාගත්ත කේබල් එක මෙන්න මේ විදියට. මේ කේබල් එක කීස්ටෝන් ජැක් එකට සම්බන්ධ වෙලා තියෙනවා. බලන්න මේ මම ලඟට පෙන්නන්න. මෙන්න මේ විදියට සම්බන්ධ වෙලා තියෙනවා අදාළ වයර් එකට අදාළ කලර් කෝඩ් එකට ගැලපෙන විදියට. මේ විදියට ඔයාලට පුළුවන් කීස්ටෝන් ජැක් එකකුත් පංච් ඩවුන් ටූල් එක ආධාරයෙන් පංච් කරගන්න. හරි. අදට අපි කතා කරපු ප්‍රායෝගික අභ්‍යාස දෙක ඉවරයි. එතකොට මේ ප්‍රායෝගික අභ්‍යාස දෙකෙන් පස්සේ ඔයාලට අපිත් එක්ක ඊළඟ ප්‍රායෝගික අභ්‍යාසය නැත්තම් ඊළඟ අපි කතා කරන්න යනවා ADSL router එකෙන් configure කරන්න. අන්නේ ADSL router එකෙන් configure කරන එකත් එක්ක අපි නැවත හමු වෙනවා. බොහොම ස්තුතියි.